ආයුබෝවන් කොනිචිවා. අද 2026 මැයි 12 වෙනිදා. මුලින්ම කියන්න ඕන මේ මගේ පළවෙනි YouTube video එක. මගේ ලයිෆ් එකේ දැන් සිටුේෂන් එක, දැන් මගේ තත්ත්වය යම් දිනක බලනකොට එදා මං කොහොමද හිටියේ, මගේ ජීවිතේ යන්න ඕන උපරිම තැනට යන්න එදා මං වෙනුවෙන් වැඩ කරලාද මටම බලාගන්න ආත්ම තෘප්තියක් අරගන්න තමයි මේ චැනල් එක කරගෙන යන ප්‍රධානම බලාපොරොත්තුව. ඒ වගේම මං වගේම ලයිෆ් එක ස්ට්‍රගල් කරන තමන්ගෙම ජීවිතය හොයාගෙන යන ළමයෙක් ඉන්නවා නම් මගේ මේ වීඩියෝ වලින් ගන්න පුළුවන් දෙයක් තියෙනව නම් අරගන්න. මං හිතනවා තව කෙනෙක්ට තමන්ගේ වර්ෂන් එක හොයාගන්න මං දරන මහන්සිය වැදගත් වෙයි කියලා. අවුරුදු 2ක් බලාගෙන හිටියා වීඩියෝ එක කරන්න. ඉතින් හිත හිත ඉඳලා හරියන්නේ නැහැ. දැනටමත් මම මගේ අමාරුම ගමනට පය තියලා ඉන්න නිසා ඒ ගැන දැන් කටුක අත්දැකීම් දිනපු දවසට ලස්සනට බලන්න දැන් හිතුණ මොහොතෙම එකතු කරන්න ඕන කියලා අද තීරණය කළා. මගේ වීඩියෝස් වලින් අවුරුදු 27ක් මගේ ජීවිතේ මාව හොයාගන්න ගිහින් අතරමං වුණ හැටි, ඒ වගේම මට ඕන මාව ගොඩනගා ගන්න මං දරන මහන්සිය වගේම ඉස්සරහට ලස්සන ලස්සන ඇචීව්මන්ට්ස් වීඩියෝස් වලින් අරගෙන එන්න පුළුවන්. මගේ ලස්සන මතක එකතු කරන තවත් වටිනම විදියක් විදියට මගේ ජීවිතේ YouTube නම් කරනවා. තමන්ගෙම ෆැන්ටසි එක ජීවත් වෙන මං වගේ ජීවිතේ හොයන ගෑනු ළමයින්ට මාත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් ජීවිතේ හොයාගෙන යන කටුක මාවතේ එක් නවාතැනකින් නැවත හමු වෙමු. අදට ගිහින් එන්නම්. මතා අයිමාෂෝ..